සුබ දවසක් කියලා පිළිගන්නවා නිසල් ඇකඩමි YouTube channel එකට. අද මේ වීඩියෝ එකෙන් ආවේ නොමිලේ වැඩ කරලා USDT හොන්පන් සයිට් එකක් ගැන වීඩියෝ එකට යන්න කලින් ඔයාලත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මේ සයිට් එකේ link එක මේ වීඩියෝ එක පල්ලෙහා comment section එකේ pin comment එකක් විදිහට දාලා තියෙනවා. ඔයාලා මේ link එකෙන් මේ site එකට එන්න. හරි ඔයාලා link එකෙන් ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයාලා පළවෙනියෙන් මෙතෙන්ට user name එකක් දෙන්න. ඊළඟට ඔයාලා ශ්‍රී ලංකාවට ඔයාලා මෙතන ඔයාලගේ phone number එක දෙන්න. ඊට පස්සේ ඔයාලා password එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලා කලින් දුන්න password එක ආයෙමත් දෙන්න. ඊට පස්සේ ඔයාලා register now කියන එක touch කරන්න. මගේ මේ account එකක් තියෙනවා. මම ඒ account එකෙන් දැන් log වෙනවා. හරි ඉතින් site එකට අර පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මම දැන් මෙතන mic කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මේකට USDT 20 එකක් තියෙනවා. මෙන්න මේ වගේ ඔයාලට බලපන් USDT 20 එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේ USDT 20ක් ගන්න නම් පොඩි වැඩක් කරන්න ඕනේ. ඔයාලා එකිනෙකට message එකක් දාලා තමයි USDT 20ක් ඉල්ල ගන්න ඕනේ. මම කියන්න කොහොමද මේක message එකක් දාලා ඉල්ලගන්නේ කොහොමද ඉල්ලගන්නේ කියලාත් මම ඔයාලට දැන් පෙන්නන්න මම message එකක් දාලා ඉල්ලගත්ත විදිහ. හරි ඉතින් ඔයාලත් දැන් බලා ගන්න පුළුවන් මම මේ විදිහට මැසේජ් එකක් දාලා මෙන්න මේ බෝනස් එක ඉල්ලගත් එක මම ඔයාලට මෙන්න මේ නම්බර් එකේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කමෙන්ට් එකක් විදිහට දාලා තියන්නම්. ඔයාලා මෙන්න මේ නම්බර් එකට Telegram එකේ මැසේජ් එකක් දාන්න. ඔයාලා මැසේජ් එකක් දාද්දි මෙන්න මේ විදිහට ඔයාලගේ ප්‍රොෆයිල් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න. මෙන්න මේ විදිහට ඔයාලා ප්‍රොෆයිල් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාලා ඔයාලගේ යූසර් නේම් එක දාන්න. යූසර් නේම් එක දාලා ඔයාලා බෝනස් එක ඉල්ල ගන්න. ගොඩක් වෙලාවට හවස තමයි ඔන්ලයින් ඉන්නේ. හවස මැසේජ් එකක් දැම්මත් ඔයාලට ගොඩක් වෙලාවට දාපු ගම්ම ඉල්ල ගන්න පුළුවන්. ඔයාලට බලන්න පුළුවන් මම දැන් මේ වීඩියෝ එක හදද්දි ඔන්ලයින් ඉන්නවා. ඒ හින්දා ඔයාලා හවස් වෙලා වගේ මැසේජ් එකක් දාන්න. එතකොට ඔයාලට දාපු ගාම ඉල්ල ගන්න පුළුවන් මෙන්න මේ බෝනස් එක. හරි ඉතින් අපි දැන් සයිට් එකට ගිහලා බලමු කොහොමද මේ සයිට් එකේ වැඩ කරන්නේ කියලා. මෙන්න මේ හම්බෙච්ච USDT 20 ඔයාලා මෙන්න මේ විදිහට බෝනස් එක ඉල්ලගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ grab කියන එක ටච් කරන්න. ඔයාලට මෙන්න මේ grab කරලා තමයි ඔයාලට USDT හොයන්න තියෙන්නේ. ඔයාලට මෙන්න මේක minimum USDT 5න් ඔයාලට මෙන්න මේකේ withdraw එක අරගන්න පුළුවන්. ඔයාලගේ මෙන්න මේ හම්බෙච්ච බෝනස් එක දවස් 7කින් අයින් වෙනවා. ඔයාලා මෙන්න මේ grab කරන හොයන ටික තමයි ඔයාලට withdraw ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලට මෙන්න මේක ලේසියෙන් පොඩි දවසකින් හොයා ගන්න පුළුවන් USDT 5යි. USDT 5ක් වගේ නේද withdraw එකක් දා ගන්න පුළුවන්. මම දැන් කියන්නම් කොහොමද මේක grab කරන්න කියලා. ඔයාලා මෙන්න මෙතන ආවට පස්සේ ඔයාලට බලලා ගන්න පුළුවන් මැද තියෙනවා grab කියලා. ඔයාලා මෙන්න මේක ටච් කරන්න මැද grab කියලා තියෙන එක. ඊට පස්සේ ඔයාලට බලලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට යනවා ඔයාලට. ඊට පස්සේ මෙන්න මේක ගිහිල්ලා එක තැනක නතර වෙනවා. ඊට පස්සේ ඔයාලට බලලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එනවා. මම දැන් මෙතන submit කියන එක ටච් මට මෙතන commission එකකුත් හම්බෙනවා. ඔයාලට මෙන්න මේ විදිහට දවසට 50ක් කරන්න දෙනවා. 50ක් කළා ඔයාලට USDT 0.7-8ක් වගේ ඔයාලට දවසට හොයා ගන්න පුළුවන්. ඔයාලට ලේසියෙම පොඩි දවස් ගානකින් ඔයාලට USDT 5ක් කරගන්න පුළුවන්. USDT 5ක් කරගෙන ඔයාලට withdraw එකක් දා ගන්න පුළුවන්. referral කරන්න ඕනෙත් නැහැ. deposit කරන්න ඕනේ. ඔයාලා මෙන්න මේ වැඩේ හැමදාම කරා නම් ඔයාලට මෙන්න මේ USDT 5 නිකම්ම හොයා ගන්න පුළුවන් පොඩි දවසකින්. ඔයාලට ඉතින් මෙන්න මේ විදිහට තමයි කරන්න තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මෙන්න මේකෙන් withdraw එකක් දාගන්න කියලා. ඔයාලා මෙතන my කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා withdraw කියලා. මෙන්න මේකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයාලා පළවෙනියෙන් මේ දිවලට account එකක් add කරන්නේ. ඔයාලා මෙන්න මෙතෙන්ට account එකක් add කරන්නේ කියන්නේ ඔයාලගේ USDT address එක දීලා ඔයාලගේ නම ඒවා එහෙම දෙන්නේ. ඔයාලා එන්නේ එහෙම දීලා ඔයාලගේ account එකක් add කරන්න මෙන්න මෙතෙන්ට address එක add කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතෙන් withdraw ගන්න ගාන දෙන ඔයාලගේ USDT 5ට වඩා වැඩි වෙන මේක minimum withdraw එකක් අරගන්න. ඊට පස්සේ ඔයාලා transaction password දෙන්නේ කියන්නේ ඔයාලා මෙන්න මේකට පළවෙනියෙන් මේ දුවලා transaction password එකක් දෙන්නේ. එන්නේ password එක ඔයාලා මෙතෙන්ට දාලා confirm කරන්න. ඊට පස්සේ ඔයාලට withdraw එක අරගන්න පුළුවන්. හොඳ සල්ලි ගෙවන site එකක් මෙන්න මේක. ඔයාලට ඉතින් නොමිලේ වැඩ කරලා මෙන්න මේ site එකේ මේ විදිහට USDT හොයන්න පුළුවන්. හරි ඉතින් දැන් ඔයාලා තේරෙනවද කොහොමද මෙන්න මේ site එකේ හරියටම නොමිලේ වැඩ කරලා USDT හොයන්නේ කියලා. එහෙනම් ඉතින් මේකෙන් තමයි අද මේ වීඩියෝ එක නෑ. මගේ වීඩියෝ එක දැන් like කරන්න. මේ වගේ වීඩියෝ ඔයාලගේ යාළුවන්ට දෙන්න share කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඔයාලා තමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඊට දිලා තුපට subscribe button එක click කරලා ඊට පැත්තේ bell එක click කරන්න. එහෙනම් අපි ඊළඟ දවසේ වීඩියෝ එකකින් හමුවෙමු. සියලු දාටම සුබ දවසක්.